ඇත්තටම කියපුවම්කෝ උඹ කොහෙද යන්නේ බියුටි සැලූන් එක කියලා. මොකද මට අපේ ගෑණිවත් ඒකට යවලා පොඩ්ඩක් හැඩ වැඩ කරලා ෆ්ලොස් කරලා ගන්න. ආවා මෝහේ. උඹේ මේ ළමයා ලොකු වෙන්නේ නැද්ද බං? අපේ අත්තලා මුත්තලා කිත්තලා කිවිකිත්තලා කාලේ ඉඳලම මේක පොඩි. යකෝ ඕක ලොකු වෙන්නේ නැත්තේ ඕක අර මන්ද පෝෂණය හැදිලා වේ. වා. අර වන්ද පෝෂණය. හා නේ මං හොඳ ළමා රෝග විශේෂඥයෝ කීප දෙනෙක් දැන් මේක පෙන්නුවා. කොහෙද? එයාලා කියනවා සතිය දවස් හතට පිටර අතක් ගන්න. මේ දවස්වල ගණන් හැටියට මිනිහෙකුත් නැති මං කොහොමද මේකට බිත්තර අරන් දෙන්නේ?